හරි පුතේ. එහෙනම් ඔයාලා පොත් ටික ඔක්කොම බෑග් එකට දාගන්නකෝ. ඊයේ මං හැමෝටම කිව්වා මොකක් හරි නිර්මාණයක් කරගෙන එන්න කියලා. කෝ ඔයාලගේ නිර්මාණ ඔක්කොම එළියට ගන්න. හොඳම නිර්මාණ තුන තෝරලා මම තෑගිත් දෙනවා. හරිද? ඔය සනුල් මොකද ඔය ඔතන බිම කරන්නේ ආ? මොකද්ද ඔය ඔතන කරන්නේ? මං මෙහෙ පාඩම කරනවා ඔතන වෙන වැඩක්. කෝ නිර්මාණයක් කරගෙන ආවද? ගන්න බලන්න නිර්මාණය. ටීචර්. මොකෝ ළමයෝ කෑ ගහන්නේ? ඇයි? මම නිර්මාණයක් කරා ටීචර්. බොහොම හොඳයි පුතේ. මං දන්නවා ඔයා කොච්චර දැඟලුවත් පාඩමට හරිම උනන්දුයි කියලා. ඒකෙන් පුළුවන් බිත්තියේ එහා පැත්තේ වෙන දෙයක් මෙහා පැත්තේ ඉඳන් බලන්න. බොහොම හොඳයි ළමයෝ. ඔය වයසට වැඩියනුත් දැනුම තියෙන එක ගැන මට හරිම සතුටුයි. ඉතින් මොකද්ද පුතේ ඒ? ඔයාගේ අලුත්ම නිර්මාණය? කෝ පෙන්නන්න බලන්න. හිලක් ටීචර්. මං මේ බිත්තියේ හිලක් කෑරුවා ටීචර්. ඒකෙන් පුළුවන් එහා පැත්තේ වෙන දේවල් ඕනි තරම් බලන්න. මං මෙච්චර පාඩම උගන්නනවා. උඹ මෙතන බිත්ති හාරනවා. උඹට මම.